లోవ్ టీవీ యూట్యూబ్ ఛానల్లకి డబ్బు సాదరేం పిలిగందమా. අද අපි හදන්නේ රස්මලස් චොක්ලට් තාව් කේක් එකක්. මේකට අවශ්‍ය වෙනවා චොක්ලට්, කොකෝ පවුඩර්, බටර්, පාම් පිටි, බිත්තර, ඒ වගේම කුඩු කරගත්ත සේනි. මුලින්ම මේ විදිහට බෝල් එකක් අරගෙන ඒකට බටර් ටික එකතු කරගන්නවා. පස්සේ අපි ඒකට කොකෝ පවුඩර් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට හොඳ කලම් කරගන්න ඕනේ. මේ විදිහට ක්‍රීම් එකක් වගේ එනකන් හොඳ කලම් කරගන්න ඕනේ. චොක්ලට් රසයට ආස නම් එකක් වැඩිපුර චොක්ලට් කුඩු එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒකට සීනි ටික එකතු කරගන්නවා. මේක හැම වෙලේම කන්නේ නැති නිසා මම නම් ටිකක් වැඩිපුර සීනි එකතු කරගත්තා. සීනි කන්නේ නැත්තම් එහෙමත් නැත්තම් ඔයාලගේ දියවැඩියා වගේ තියනවා නම් සීනි ගොඩක් අඩුවෙන් භාවිතා කරගන්න පුළුවන්. පොඩි ළමයි එහෙම මේ ලාවා කේක් එක කන්න හරිම ආසයි. අපි ඒකට බිත්තර ටික එකතු කරගන්නවා. හොඳට මික්ස් වෙනකන් කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි ඒකට පිටි ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට මාජනයක් අරගෙන ඒකට අපි හදාගත්ත මික්ස් එක දාගන්න. ගොඩක් උඩට දාගන්න එපා. චොක්ලට් පැටි හතරක් එකතු කර ගන්න. මේක ඔයාලා කැමති නම් විතරක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදියට මයික්‍රෝවේව් ඔවන් එකට දාගන්නවා. මම මේක විනාඩියයි බේක් කරගන්නේ. ගොඩක් බේක් කරගත්තොත් අපේ ලාවා කේක් එක හරි දෙන්නේ නැහැ. හදාගත්ත චොක්ලට් ලාවා කේක් එක රස බලන්න යන්න.